ඩාන්සර් කෙනෙක් විදිහට මට එක එක මේකප් ද්‍රව්‍ය මගේ ෆේස් එකට ඇප්ලයි කරන්න සිද්ධ වෙනවා. ඉතින් මම සතියට දෙපාරක් මගේ ස්කින් එකට මේ ට්‍රීට්මන්ට් එක කරනවා. ඒ තමයි ප්ලස් වයිනින් ප්‍රොඩක්ට්ස් වලින්. අපි දන්නවා ස්ක්‍රබ් කරාම අපේ ස්කින් එක ඉක්මනට රිෆ්‍රෙෂ් වෙනවා. අපි ඇප්ලයි කරන දේවල් වුණත් ඉක්මනට ස්කින් එකට ඇබ්සෝබ් වෙනවා. ඒ නිසා මම මුලින්ම කරන්නේ ප්ලස් වයිනින් ෆේස් වොෂ් එකෙන් මගේ ෆේස් එක හොඳට ක්ලීන් කරගෙන සෙකන්ඩ් ස්ටෙප් එක හැටියට මම එයාලගේ ස්ක්‍රබ් එක යූස් කරනවා. මේක හරිම හොඳ ස්ක්‍රබ් එකක් ළමයි. අපේ ෆේස් එකේ වෙනස මේක ඇප්ලයි කරාට පස්සේ වොෂ් කරාම තේරෙනවා. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ෆේස් එකත් සතියට දෙපාරක් මේ ප්ලස් වයිනින් ස්ක්‍රබ් එකෙන් ස්ක්‍රබ් කරගෙන ස්කින් එක රිෆ්‍රෙෂ් කරගන්න. එතකොට ඔයාලා ක්‍රීම්ස් ඇප්ලයි කරාත් සීරම් වර්ග ඇප්ලයි කරාත් ඒවා ඉක්මනට ස්කින් එකට ඇබ්සෝබ් වෙන නිසා ෆාස්ට් රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මට නම් ප්ලස් වයිනින් කියන්නේ මගේ ලයිෆ් එකේ හම්බුන හොඳම යාළුවෙක්. මොකද ස්කින් කෙයාර් විතරක් නෙමේ හෙයාර් කෙයාර් වලටත් මම එයාලගේ ප්‍රොඩක්ට් තමයි යූස් කරන්නේ. ඉතින් ඔයාලා මොකටද තවත් හිත හිත ඉන්නේ? අදම හොඳම රේන්ජ් එකත් එක්ක එකතු වෙන්න.